Aibong all හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහාද මම කිසිම පතුරමක් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් රෙද්ද මතම තියලා ඔයාලට පුළුවන් මේ ලස්සන ගවුම පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් මේ සඳහා ඔයාලට කැමති රෙදි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් තුනිත් නැති, ගොඩාක් ඝනකමුත් නැති සාමාන්‍ය බරක් තියෙන රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මුලින්ම ඔයාලට අවශ්‍ය කරන ගවම උසමින් දෙගුණයක් රෙදි තෝරගෙන ඉදිරිපසට අවශ්‍ය කරන රෙදි කොටස නැම්මට තියලා මේ විදිහට හදා ගන්න ඕනේ. ඊට පස්සේ අවශ්‍ය උස දැන් ඔයාලා තීරණය කරලානේ තියෙන්නේ. ඉහළට මේ විදිහට තිරස් රේඛාවක් ඇඳලා ඒ රේඛාව ළඟ ඉඳලා ඔයාලා ලකුණු කරගන්න ඕනේ. ඔයාලගේ උරහිස පල්ල දෙකට බෙදලා ඒකට නැවත ඔයාලා එකතු කරගන්න ඕනේ. ඔයාලගේ උරහිස 10ට බෙදලා එන සංඛ්‍යාව. උදාහරණයකට ඔයාලගේ උරහිස පළල අඟල් 15යි නම් ඒක 10ට බෙද්දාම අපිට එනවා 1.5ක්. නැවත අපි ඒ 15 දෙකට බෙදලා අපිට ලැබෙන 7හමාරට 1හමාර එකතු කරලා අපි මේ මුලින් ඇඳගත්ත තිරස් රේඛාව මුදුනේ සිට පහළට ඇඳ ගන්නවා. එතකොට මං කලින් කිව්වා වගේ 7හමාරට එකක් එකතු කරගත්තාම 9යි. ඒ විම්මක් ඔයාලට පුළුවන් ලකුණු කරගන්න. ඉතින් මම ගන්නෙ මගේ උරහිස සඳහා අඟල් 13යි. ඒ විදිහට තමයි මම මිමි හදාගෙන තියෙන්නේ. ඉතින් උදාහරණ මිමි තමයි ඔයාලට මම කිව්වේ. මම මේක නිර්මාණය කරන්නේ පපුව වට 32ක් උරහිස 13ක් ඒ වගේම ඉන වට 26ක් අරගෙන තමයි මේ ගවුමම නිර්මාණය කරන්නේ. දැන් මම මේ විදිහට මගේ මේ උරහිස ඇන්ගල් එක නිර්මාණය කරන්න මගේ උරහිස පල්ල 10ට බෙදලා එන රේඛාව මගේ රෙද්ද මත ඇඳ ගන්නවා කියලා ඔයාලා හිතන්න. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලගේ කර මූලික කර ගැඹුර තීරණය කරන්න. ඉතින් මම ඊයේ වීඩියෝ එකත් ඔයාලට ඒ ගැන මතක් කෙරුවා. කරවට හෝ එහෙම නැත්නම් සම්පූර්ණ උරහිස පළල 4ට බෙදලා ඔයාලට පුළුවන් මේ මිම්ම මේ විදිහට ලකුණු කරගන්න. ඊට පස්සේ ඔයාලගේ කර පළල හොයාගෙන මේ විදිහට ඉහළ රේඛාවේ ලකුණු කරලා දෙවෙනි රේඛාවේ ඔයාලා ලකුණු කරගන්න ඕන ඔයාලගේ උරහිස දෙකට බෙදලා. ඊට පස්සේ එතෙන් සිට නැවත පහළට සිරස් රේඛාවක් ඇඳ ගන්න. ඒම රේඛාව මත ඔයාලා පපුව වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 ලකුණු කරගෙන මේ විදිහට අඟල් භාගයක් ඇතුළට දාලා අත්කට හැඩ කරගන්න ඕනේ. දැන් මම පපුවට අරන් තියෙන්නේ අඟල් 32. ඒකට මම අඟල් 2ක බුරුලක් එකතු කරලා එක 4ෙන් බෙදලා මේ විදිහට ලකුණු කරගත්තා. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා මේ උරහිස මුදුනේ සිට පපු මුදුන දක්වා උස. ඒ වගේම උරහිස මුදුනේ සිට පපුව යට දක්වා උසට අඟල් භාගයක් එකතු කරලා ඒ මිම්මත් ඔයාලා ලකුණු කරගන්න ඕනේ. ඉතින් මම මුලින් ඩොට් එකක් තියාගත්තේ පපු මුදුන දක්වා උසට. නැවතට මම ඩොට් එකක් තියා ගන්නවා මගේ පපුව යට දක්වා උසට අඟල් භාගයක් එකතු කරලා. දැන් ඔයාලා ලකුණු කරගන්න ඕන එම රේඛාව මත ඔයාලගේ ඉන වට 4ට බෙදලා අඟල් 2ක් එකතු කරලා මම මෙතනදී අංශ ඩාටයක් දෙන්නේ නැහැ. ඒ අංශ ඩාටය අගයත් මම ඉනටම එකතු කරලා ඉන ඩාටය අඟල් 2ක් විදිහට දෙනවා. දැන් ඔයාලා ලකුණු කරගන්න ඕනේ මේ ස්ථානයේ ඉඳලා ඔයාලගේ උකුල දක්වා උස. ඔයාලගේ උකුල දක්වා උස ඔයාලට ශරීරයෙන් මැනලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් උකුල වට 11න් බෙදලා ඒක දෙකකින් වැඩි කරලත් උකුල උස හොයා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ රේඛාව මත ඔයාලා ලකුණු කරගන්න ඕනේ
උකුල වටට අඟල් 4ක් එකතු කරලා ඒක 4න් බෙදලා එන උත්තරේ. පටල ගන්න එපා. උකුල වටට 4ක් එකතු කරලා ඒක 4න් බෙදලා එන උත්තරේ තමයි ඒ රේඛාව මත ලකුණු කරගන්න ඕනේ. දැන් ඔයාලට මෙතනදී බස් පොයින්ට් එකේ ඉඳලා නැවත අඟලක් පහළට දාන්න ඕනේ. මම ඊට කලින් මේ විදිහට බස් පොයින්ට් එක රේඛාවක් ඇඳගත්තා. දැන් මේ දුරම මෙතන තියෙන්නේ අඟල් 4ක් නම් ඒ අඟල් 4ම මේ පපුව යට රේඛාවේ සිට නැවත පහළට ලකුණු කරගන්න ඕනේ. අපි මෙතනදී නැවත අඟල් එක එක පහළට දානවා. ඊට කලින් මේ විදිහට මම ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න ඕන නිසා පපුඳුන රේඛාව මත මුලින් රේඛාවක් ඇඳගත්තා. ඊට පස්සේ එතෙන් සිට පපුව යට දක්වා තියෙන දුර මැනලා ඒ දුරම අපේ පපුව යට රේඛාවේ සිට පහළට ලකුණු කරගත්තා. දැන් හොඳින් බලන්න මෙතන මම ලකුණු කරගත්ත මගේ ඩාට්ස් අතර පරතරය ඊට පස්සේ මම අඟලක් පහළට දානවා. මොකද අපි බස් පොයින්ට් එක දක්වාම මේ ප්ලීට් තියාගන්න නැහැනේ. ඒ නිසා අඟලක් පහළට දාලා නැවත මම තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. මේ තිරස් රේඛාව ඇඳගත්තට පස්සේ ඔයාලා එතෙන් සිට ඔයාලගේ පපුව යට දක්වා උස දැන් අපි කලින් ගත්තේ 4ක්නේ. එතකොට අපිට තියෙන්නේ දැන් 3යි. එතකොට මෙතනත් ඒ කියන්නේ එතනත් අඟලක් අපිට නැවත අඩු වෙන්න ඕනේ. දැන් මම මේ විදිහට පපුව යට දක්වා ගත්ත මිම්මෙන් මේ විදිහට නැවත අඟලක් පහළට ලකුණු කරගත්තනේ. දැන් ඔයාලට මේ විදිහට පපුව අතර පරතරේ ලකුණු කරලා එතෙන් සිට මේ විදිහට පහළට රේඛාවක් ඇඳගෙන එනවා. ඊට පස්සේ නැවත අඟලක් පල්ලට තව රේඛාවක් ඇඳගෙන එනවා. ඊට පස්සේ නැවතත් අඟලක් තියලා අපි මේ විදිහට රේඛාවක් ඇඳගෙන එනවා. මොකද අපි මේකට ප්ලීට්ස් දෙකක් යොදා ගන්නවා ඩාට්ස් වෙනුවට. එතකොට මේ ප්ලීට් අතර පරතරය අඟලයි. ප්ලීට් වල පළල වෙනවා අඟල. එතකොට අපි අඟල් දෙකක් තියාගත්තානේ. එතකොට අපි අඟල් දෙකම මෙතන පාවිච්චි කරනවා ප්ලීට් සඳහා. උතර මේ ගවම විශේෂත්වය තමයි ඩාට්ස් වෙනුවට අපි ප්ලීට්ස් පාවිච්චි කරන එක. එතකොට ඩාට්ස් වෙනයි ප්ලීට්ස් වෙනයි. දැන් ඔයාලට පුළුවන් මූලික කරපළලින් අඟලක් වැඩි කරගන්න. දැන් අපි ගවමේ වට කපා ගමු. ඉතින් මේ විදිහට අපි වට කපා ගත්තට පස්සේ අපි මේ ඇඳගත්ත ප්ලීට්ස් අපි ස්ටේපල්ස් කරලා බලමු. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා මහනකොට මම මේ කියලා දෙන විදිහට මහගන්න. ඉතින් මේවා ඩාට්ස් ආකාරයට නෙමෙයි මහන්නේ. ඒක මතක තියාගන්න. දැන් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ ලකුණු කරගත්ත අඟලක පළල ප්ලීට් එක දෙකට බෙදා ගන්නවා. ඉතින් මම මේ විදිහට හරි මැදින් දෙකට බෙදා ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේක හොඳින් ටැග් කරලා පටන් ගන්නකොට මැස්ම හොඳින් ටැග් කරගන්න ඕනේ. කන පිටින් මහගෙන එන්න ඕනේ. අවසන් කරනකොටත් දෙපාරක් තුපාරක් හොඳින් ටැග් කරගන්න ඕනේ. ඒක අමතක කරන්න එපා. ඉතින් ටෙන්ෂන් එක ගොඩක් ලොකුවට දාන්න නැතුව ටිකක් අඩුවෙන් තමයි මේ වගේ දේවල් කරගන්න ඕනේ. මොකද ඔයාලට මෙහුම් හොඳින් තදින් තියෙන්න ඕනේ. දැන් මං අනිත් ප්ලීට් එකත් මේ විදිහට අඟල දෙකට බෙදලා ලකුණු කරගෙන ප්ලීට් එකක් යොදා ගන්නවා. ඉතින් හරිම පහසුවෙන් ඔයාලට මේ ගවම නිර්මාණය කරගන්න පුළුවන්. වැඩි කාලයක් යන්නේ නැහැ. ඉතින් තනි පාට රෙද්දක් උපයෝග කරගෙන එක මහනවන තමයි ගොඩාක් ලස්සන. දැන් අපි මේ විදිහට ප්ලීට්ස් දෙක හදාගෙන තියෙනවා. ඔයාලා එතකොට මේ විදිහට දැන් මම එක පැත්තක්නේ කියලා දෙන්නේ. ඔයාලා නැම්මට ගත්තාම ඔයාලට වම දකුණ දෙපැත්තක් තියෙනවා. මේ දෙකම ඔයාලා පිළිවෙලට කරගන්න ඕන. නැම්මට තමයි ඉදිරිපසත් අරන් තියෙන්නේ.
දැන් අපි බලමු පිටුපස කොහොමද නිර්මාණය කරන්නේ කියලා. ඉතින් පිටුපසට අපි සිපර් එකක් අනිවාර්යයෙන්ම දාගන්න ඕනේ. මොකද අපි බුරුලක් රහිතව මේක නිර්මාණය කරන නිසා. ඉතින් ඔයාලා මේ විදිහට රෙද්ද මත මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලගේ පිටුපස කොටසට කරපල් ලකුණු කරගත්තට පස්සේ අඟලක් ඕනනම් උස්සන්න පුළුවන් පැත්තෙන්. ඒ වගේම අදින උරහිස ලකුණු කරගත්තට පස්සේ, ඒ කියන්නේ උරහිස දෙකට බෙදලා ලකුණු කරගත්තට පස්සේ එතනින් අඟල් භාගයක් උස්සලා ඇඳ ගන්නත් පුළුවන්. ඉතින් ඒක අත්‍යවශ්‍යම නැහැ විශේෂයෙන් ඔයාලා රෙද්ද මත කරන නිසා. හැබැයි ඔයාලා සාමාන්‍යයෙන් විද්‍යානුකූලව නිර්මාණය කරන ඇඳුමකට අපි මේ විදිහට අඟලක් උස්සලා තමයි ගන්න. ඉතින් ඔයාලට ඒකේ ප්‍රයෝජන තියෙනවා. මම ඉදිරියේදී ඔයාලා ක්ලාසස් වලට සම්බන්ධ වෙනකොට ඒවල තියෙන ප්‍රතිලාභ තේරුම් කරලා දෙනවා. ඉතින් මේ විදිහට අත්කට මම නිර්මාණය කරගත්තා. ඉතින් මම මෙතනදී ඉදිරිපසට ගත්ත විදිහම තමයි කරපල්ල ලකුණු කරගත්තා. ඊට පස්සේ උරහිස දෙකට බෙදලා ලකුණු කරගත්තා. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඉස්සරහට ගත්තේ උසම අර පහලට ලකුණු කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් පපුව වටට අඟල් දෙකක් එකතු කරලා ඒ ගාන හතරට බෙදලා මූලික අත්කට රේඛා මත ලකුණු කරගත්තා. ඊට පස්සේ උරහිස මුදුනේ සිට අඟල් 13මාරම පිටුපස්සටත් මම අරගෙන ඒ රේඛාව මත ඉන වට මම හතරට බෙදලා ඒකට අඟල් එකක ඩාට් පළලක් එකතු කරලා ලකුණු කරගත්තා. ඊට පස්සේ මේ ඉන රේඛාවේ සිට මම මගේ උකුල උස හොයාගෙන රේඛාවක් ඇඳලා ඒ උකුල රේඛාව මත මම ලකුණු කරගන්නේ නැවත උකුල හතරට බෙදන්න කලින් අඟල් දෙකක් එකතු කරලා මතකනේ ඉදිරිපසට අපි අඟල් හතරක් එකතු කරගත්තා ඉදිරිපස්ස උකුල සඳහා. හැබැයි මෙතනදී අපි එකතු කරගත්ත යුත්තේ අඟල් දෙකයි. මොකද අපි පිටිපස්සේ අපි ගොඩාක් ලොකු ඩාට් එකක් දෙන්නේ නැහැ ඉනට. අපි දෙන්නේ අඟලක ඩාට් එකක්. එතකොට අපි උකුලටත් විශාල බුරුලක් දෙන්නේ නැහැ. අපි මෙතනදී උකුල සඳහා ඉස්සරහට දුන්නේ අඟල් 4 නිසා පිටුපසට අඟල් 2ක් දෙනවා. පිටුපසට අඟල් 2ක් දීලා ඒක 4ෙන් බෙදා ගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ ඉන ප්‍රදේශයේ මේ විදිහට හරි මැදින් බෙදලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මූලික අත්කටේ ඉඳලා අඟලක් පහළට ලකුණු කරලා ඊට පස්සේ උකුල උස රේඛාවේ ඉඳලා නැවත අඟල් 2ක් ඉහළට ලකුණු කරලා අඟලක් පල්ලට, ඒ කියන්නේ එක පැත්තකට අඟල් භාග බැගින් මේ විදිහට ඩාට් එක දෙනවා. ඔයාලා මේ ඩාට් එක මහ ගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන 8න් 3ක් මේ විදිහට ඇල රේඛාවක් ඉහළටත් පහළටත් ඇඳ ගන්නවා. අපි zipper එකක් දාන නිසා ඒ 8න් 3ම නැවත අංශයෙන් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විවර සඳහා සිපර් එක සඳහා මෙහුම් වාසි තියා ගන්න ඕනනේ. ඒකයි මම ඔයාලා රෙද්ද මත තියලා කපා ගන්නකොට කලින් මේක ටිකක් තියාගෙන තමා කරගන්න. දැන් මම ඔයාලට කියවනේ කැමති නම් මේ විදිහට ඉහලින් අඟලකුත් අපේ ඔයාලා කර ලකුණු කරගත්තට පස්සේ ලකුණු කරගන්න ඕනේ කියලා. උරහිස පොයින්ට් එකෙන් අඟල් භාගයකුත්. ඉතින් ඔයාලට කැමති නම් එහෙම කරගන්න පුළුවන්. ඒ වගේම කර පළලින් අපි ඉදිරිපසින් අඩු කරගත්තා වගේම අඟලක් මේ විදිහට මූලික කර පළලින් වැඩි කරගෙන පිටුපස කර ගැඹුර අඟලට ගත්තා. ඉතින් දැන් අපි පිටුපස කොටස නිර්මාණය කරලා ඉවරයි. හරිම පහසුයි. දැන් අපිට ඉතිරි වෙලා තියෙන්නේ මේ අත් කොටස නිර්මාණය කරන්න. ඉතින් මතක තියාගන්න මම මෙතනදී කිසිම මැහුම් වාසියක් තියාගත්තේ නැහැ. ඔයාලා රෙද්ද මත තියලා කපා ගන්නකොට අනිවාර්යයෙන්ම මැහුම් වාසිත් ඉදිරියෙන් තියාගන්න ඕනේ zipper එක සඳහා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් අත් කොටසත් නිර්මාණය කරගන්න. ඉතින් අත නිර්මාණය කරනකොට ඔයාලගේ මූලික අත නිර්මාණය කරලා ක්‍රවුන් උසංගල් දෙකකින් වැඩි කරලා මේ විදිහට අත හදා ගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට අත තීරු දෙකකට වෙන් කරලා රෙද්ද මත තියලා ඔයාලට අඟල් 1.5 හෝ අඟල් 2 හෝ වැඩිපුර තියලා මේ විදිහට නැවත මේ වෙන් කරගත්ත බ්ලොක් එක දෙපැත්තට තියලා අලවගෙන ඔයාලට පුළුවන් වට කපා ගන්න. ඉතින් ඊටම පහසුවෙන් ඔයාලට මේක ඉහළ මේ විදිහට වට ඇඳගෙන ඊට පස්සේ මහ ගන්නකොට
ඔයාලා මේක රෙද්ද මත තියාගන්නකොට අනිවාර්යයෙන්ම මෙහුම් වාසි තියාගන්න ඕනේ. මහ ගන්නකොට ටෙන්ෂන් එක වැඩි කරගෙන ඉහළට රැලි තියාගන්න පහළට රැලි තියාගෙන පයිපින් කරගන්න. ඉතින් ඊටම පහසුවෙන් මේ ලස්සන ගවම ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. මං හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.